මේ බං කාලෙකින් අඩියක්වත් ගහපු නැති එකේ මොකද කියන්නේ? අද හවසවත් සෙට් වෙමුද? මොකද්ද කාලෙකින් ගැහුවේ නෑ. මේ නිකන් පලයන් බයි යන්න. ඇයි උඹට මතක නැද්ද? දැන් දවස් දෙක තුනකට කලින් උඹ අර බීලා බීලා කානුවක වැල්ලිද්දි මමනේ උඹව කානුවෙන් ගොඩට නම් බඩු බහිනකන් දෙහි අතුල්ලලා අතුල්ලලා ගෙදර ගිහින් දැම්මේ. අනේ මන්ද බං උඹලා නම් මොන වුණා හැදෙන්නේ නෑ. බීබද්දෝ. හරි හරි බං ඉතින් චුට්ටක් වැඩි වුණා දන්නේ නැද්ද ඉතින්. මේ උඹට කියන්න මං ඉස්කෝලේ යන කාලේ අපේ පන්තියේ හිටපු යාළුවෙක් සෙට් වුණා ඊයේ. මොකුත් නෑ දෙන්නත් එක්ක ගත්ත ගල් බෝතලයක්. ආ ඉතින් සැන්ඩිවත් නැතුව යකෝ ගල් බෝතලේ ගැහුවේ. සැන්ඩිවත් නැතුව හොඳේ. ඊට පස්සේ ඌ ජොයින්ට් පොඩ්ඩකුත් ගෑනලා තිබ්බා. ඒකක් ගැහුවා යකෝ. මොකුත් නෑ දොඹෙන් යන්න වැදුනේ හොඳේ. මේ මේ පාර අවුරුද්දට නම් බොනවා මොකුත් නෑ දොඹෙන් යන්න හොඳේ. ආ ඉතින් අවුරුදු සතේම මම නම් වැදිලා ඉන්නේ හොඳේ. මේ මොකද කියන්නේ? මේ හරිය කවුරුත් පේන්නත් නෑ. ජොයින්ට් එකක් තියේ ගහමුද? මචං මේ නිකන් ඉන්න එකේ හන්දිය පැත්තට ගිහලා බියර් එකක්වත් ගහලා එමුද? මචං මේ වෙලාවට ගිනි වතුර පොඩ්ඩක්වත් තිබ්බනම් සුපිරි හොඳේ.